Take two ද? අද අපි ලොකු අභියෝගයකට මුහුණ දෙන්න හදන්නේ. උඹලට පේනවා වගේ අර ලස්සනට තිබ්බ අවුව නැති වෙලා ගිහිලා තියෙන්නේ. ඉතින් ඒක හින්දා මේ මොනවද කරන්න කියන එක තමයි කල්පනා කරන්නේ බලන්න ඕනේ. සොබාදහම සහ චිත්‍රපටි කියන්නේ එහෙම තමයි. අපි ඉල්ලන එක අපිට හැමතිස්සෙම හම්බ වෙන්නේ නැහැ. ඉතින් අපි ඒකට ලෑස්ති වෙන්න ඕනේ මොනවා හරි විදියකට. බලමු මොකද්ද වෙන්නේ කියලා. අම්බෝ ව්‍යසනයක ඉන්න එක නෑ හොඳ තමයි මේ සැරේත් ඒ ගන්න පාර අන්තිම වෞද්‍ය. පොකුණේ දැන් අපි යනවා ලොජ් එකට. මොකද ඔයාලට පේනවා වගේ අපේ ෂූට් එක හරියට ඉවර කරගන්න බැරි වුණා. ඒ කියන්නේ ෂූට් එක බැලන්ස් වුණා. බැලන්ස් වුණා කියන්නේ ආයේ හෙට දවස හරි කවදා හරි දවසක එන්න වෙනවා මේක ෂූට් කරන්න. සොබාදහමත් එක්ක වැඩ කරනකොට කොහොම තමයි. ඉතින් මං හිතන්නේ හෙට උදේ පාන්දරම අපි ආයෙමත් කළුදිය පොකුණට එනවා. කළුදිය පොකුණේ රූගත කිරීම කරන්න මේ වෙලාවේ අපිට කරගන්න බැරි වෙච්ච ඒවා. ඉතින් හෙට හම්බෙමු ආයෙමත් කළුදිය පොකුණට.